කියන්න මගේ වස්තුව කියන්න බැනික. පූජා කරන්නම් මලක් ඔයා නමින්, ඉන්නවාටත් වඩා ඉන්න සතුටින් හොඳින්. ආ මෙන්න මේක බලන්න අක්කේ. මේක නම් ඔයාට ඇති වෙයි හැබැයි. මං ගාව කොහොමත් තියෙන ඔක්කොම පොඩි ඒවානේ අනේ. ආපෝ මොකද්ද බං මේක අපේ ගෙදර වළං අල්ලන රෙදි කෑල්ල වගේ. මං කියන්නේ ඉතින් වළං අල්ලන රෙදි කෑල්ල. ගෙදරට නම් ඉන හපුට්ට පිටි කැනඩාවට හරියයි. කෝ කෝ එහාට පලයන් එහාට පලයන් මම්ම හොයලා ගන්න. බ්‍රෑන්ඩඩ් මැටීරියල් ම ඇඳලා මේ වැන්දාම ඇඟ කසනවා වගේ බං. පමුණුවෙන් ගන්න ඒවා වෙන්නේ නැති නේද අක්කේ? නෑ අපේ එක්කෙනා රටින් ඉඳන් එවනවනේ. ඒක රටේ ඉන්න පාටක් පේන්නේ නෑ. මන්නාරමේ කරකොල වේලනවද කොහෙද? මොනවද ලෝචි? හොඳ ඇඳුම් ටිකක් තෝරලා ගනින්කෝ. ඇති යාන්තම් හොයලා හොයලා එකක් හොයාගන්න. අනේ අක්කේ මේක නම් දෙන්න බෑ සෝරි. මේක මගේ බොයිෆ්‍රෙන්ඩ් මේ පාර ඇනිවර්සරි එකට මට දුන්න ගවුම. අනේ මේ බං යම් පචං ගාගෙන එන්න එපා. කෙලින්ම බැයි නම් බෑ කියපන්. අපි කාගේවත් අතපල්ලෙන් වැටිලා නෑනේ බං. එක එකාගේ පඩංගු අඳින්න. පඩංගුව? කවුද දන්නේ නෑ පඩංගුව? උඹේ යට ඇඳුම් ඇරෙන්න උඹ ඔය උඩින් ඇඳන් ඉන්න ඔක්කොම මගෙන් උස්සපුවානේ බං. යට ඇඳුම් ටිකත් මගේද දන්නේ නෑ. උස්සපුවා අනේ මේ උඹලගේ රෙදි උස්සන්න මෙහෙ මහ ලොකු රෙදි සාප්පුවනේ. උඹට මතක නැද්ද චූටි කාලේ උඹ චූ දාද්දි මගේ නැප්කින් අපේ අම්මා උඹට ඇන්දෙව්වේ. මේ උඹ ඔය චූ කතාව හැමදාම කියන්න එපා මට හොඳේ. ගහන ඔළුවෙන් පැණි වැක්කිරෙන කේප වැස්ස. උඹ අක්කට ගහන්න. අක්කා නෙමෙයි උඹ වට්ටක්කා. ඇයි උඹ හිතන්නේ මං උඹට ගහන්න බෑ කියලාද? ගහපන්.